වෙනස් දෙයක් තමයි කතා කරන්නේ අපි යන්නේ ඒක බලන්න මේ ඇතන්ස් එහෙම නැත්නම් ග්‍රීසිය විශේෂයෙන් නාවික කර්මාන්තය එහෙම නැත්නම් බෝට්ටු කර්මාන්තයට සංචාරකයන්ගේ පරාදීසය තමයි තියෙන දූපත් සමූහය මේ සියල්ලටම යන්න ඕනේ එක්ක බෝට්ටුවකින් එහෙම නැත්නම් නැවකින් ඉතින් මේ සුපිරි සංචාරකයන් ධනවත් සංචාරකයන් තෝෂේෂන් තෝරගන්නේ සුපිරි බෝට්ටු එහෙම නැත්නම් යොට් අද අපි බලන්න යන්න කියලා මේ යන ගමන තමයි මෙගා යොට් එකක් එහෙම නැත්නම් සුපිරි රෝල් නැවක් රෝල් බෝට්ටුවක් අපි හිමින් හිමින් ඒ ස්ථානයට යනවා යන බෝට්ටුවේ නාවික ඉංජිනේරුවරයා ඔහුත් එක්ක සාකච්ඡා කරන ගමන් තමයි අපි මෙතෙන්ට යන්නේ මේ හැම බෝට්ටුවක්ම ග්‍රීසියටයි ඉති නෑ නේද හැම එකක්ම बोट नवत्न पाकिंगे मेतन नवत्न सुपीर गाने बोट योट मेके आरसीपमन बोट प्रमाण नवत्न इट पास सरसल मेक हरम अलंकार ग्रीसिय गत्ताम यूरोपीय अनेटवल समरिका ग्रीष्म ऋतु गोडक वेडी एनिसा वेडी कालयक मूदुवे गमन करन्नट अवस्थाव तिबेनवा संचारक इंट ग्रीसिय टापुवाम एक तमाय गोडक संचारकयो ग्रीसिय तोरगन्नता हेतु ए वगेम तमाय मे ग्रीसिय वटेनम मूद तियेन्ने 60ක් 70ක් තියෙනවා අයිති මූද ඒ වගේම ග්‍රීසියට අයිති දූපත් සමූහයක් තියෙනවා සංචාරකෙන්ගේ ආකර්ෂණය ඉතාමත්ම ඉහළින්ම තිබෙන ආකර්ෂණීය දූපත් සමූහයක් තියෙනවා සංචාරකෝ වැඩියෙන්ම කැමති මේ බෝට්ටුවක් ග්‍රීසියට ඇවිල්ලා රෙන්ට් එකට අරගෙන කුලියට අරගෙන සතියක් දෙකක් මාසයක් මේ දූපතක් හෝ දූපත් ගණනාවක් නරඹලා විනෝද වෙලා යන්න ඒ වගේම තමයි මේ ග්‍රීසියේ ඉන්න දන කුවේරයන්ගේ තියෙන හිණයක් තමයි තමන්ට අයිති තමන්ට යොට් එකක් හිමි කරගන්න යොට් එකක් තමන්ටම ගන්න අරගෙන ඒගොල්ලන්ගේ විනෝදාශාදයේ වෙනුවෙන් මූදු ගමන කියදෙන්න තමන්ගේ මහන්සිය නිවා ගන්න කාන්සිය නිවා ගන්න තමන්ගේ පවුලේ සියලු දෙනා එක්ක බෝට්ටුවක් යූස් කරගෙන බෝට්ටුවක් අරගෙන තමන්ගේ ගමන බිමන ගිහිල්ලා ඒ සමර එක විනෝද වෙනවා අපි දැකලා තියෙනවා මේ අතස් නගරේ ඉන්න දනකෝර ඉතින් පුදුම සුන්දර අත්දැකීමක් විඳින්න පුළුවන් මේ බෝට්ටු ගමනක යෙදෙන්න ඔබටත් අවස්ථාවක් තිබෙනවා නම් ඒක කෙනෙක් දිහිරයක් වෙන්න පුළුවන් लसन बोट डेके इसम मगे पिटपा मेके कुब गेमट मेक मेक मूद मटमीद मीटर पण हाँ हरियर उसाई इवागेम मे बोट दिग मंकालिंकी मीटर हतलिया दिगाई मीटर नम पाल मेके गेस्ट संचार पुलवा दहदन कुट තම පහසුවෙන් සංචාරය කරන්න පුළුවන් ඊට කඩ තියෙනවා ඊට අමතරව මේ වැඩ කරන crew එක හත් දෙනෙක් මේක ගමන් කරන captain chief cook chief engineer deck boy oiler ඒ වගේම තමයි steward සදෙන් මේ බෝට්ටුව සතියකට වෙන් කර ගන්නවා නම් යුරෝ 80000ක් ඔබට විය කරන්න වෙනවා ඒ යුරෝ 80000 ඔබේ කෑම බීම සහ මේ ගමන යන ඔබ ගමන තීරණය කරන දුර ප්‍රමාණය අනුව ඔබ diesel
සඳහා වැය කරන්න සිදුවේ. ඉතින් මේ බෝට්ටුවේ සංචාරයක් කරනවා කියන එක සාමාන්‍ය කෙනෙකුට හීනයක්. නමුත් සෑම සමරයකම මේ බෝට්ටුව විදේශීය සංචාරකයන් විශේෂයෙන් ග්‍රීසියන් පිට යුරෝපා රටවල ඉන්න ඇමරිකානු වෙන්න පුළුවන් වෙනත් රටවල ඉන්න අය මේ බෝට්ටුව කලින්ම වෙන් කරගන්නවා. කොරෝනා තත්ත්වයත් එක්ක මේ සමරකේ එහෙම සංචාරයන් අඩු වුණා. නමුත් වෙන වර්ෂවල මේක ඉතාමත් කාර්යබහුලයි. අප්‍රේල් මාසයේ ආරම්භ වෙන ග්‍රීෂ්මයුත්තේ සැප්තැම්බර් ඔක්තෝබර් දක්වා මේ තියෙන වටේම තියෙන මේ හැම බොට්ටුවක්ම මේ බොට්ටුව වගේම සංචාරයන් එකින් එක මුළු සමරක පුරාම සිදු කරනවා. මේක ඇතුළ එහෙම නැත්නම් එන්ජින් රූම් එක කැබින්ස් අපි යනවා දැන් බලන්න. අපි බලමු ඒවැ තත්ත්වය ඔබට පුළුවන් බලාගන්න. මා හිතනවා මේ වීඩියෝ එක තමයි යොට් එකක් ගැන සිංහල කරන බ්ලොග් එක. ඉපෙන්නවා ඔබට අසක් මුල්ලක් නැර මේ බොත්තු හැම දෙයක්. බොට්ටේ විස්තර කතා කරන්න ඕනේ ඒක දන්න කෙනෙක් එක්කම. මේ පැත්තේ එක වීල්ලයක් තියෙනවා, මේ පැත්තෙන් තව වීල්ලයක් තියෙනවා. මේ බොට්ටේ පිටිපස්සේ කොටසේ තමයි අපි ඉන්නේ. බොට්ටේ ඉස්සරහා තියෙන මේ පැත්ත අපි අහම් බලන්න මේ දෙකෙන් වෙන කාර්යය මොකක්ද කියලා. සාමාන්‍ය වීල් බොට්ටේ තුනක් තියෙනවා. තුන් තැනක් තැන් තුනක ඉඳගෙන අපිට මේ බොට්ටුව මේ පාලනය කරන්න පුළුවන්. මේ ඒ වගේම පිටිපස්සේ වීල් දෙකක් තියලා තියෙන්නේ මොකද සේල් එක ඇරියට පස්සේ බෝට්ටුව සයිඩ් එකට ඇලවෙන නිසා තියෙන view එක අපිට බෝට්ටුව ඉස්සරහා බලන්න පුළුවන් තියෙන ප්‍රමාණය අඩු වෙන හින්දා තමයි වීල් අනිත් පැත්තෙන් ඉඳන් එලවන්නේ. එහෙම වුණොත් එහෙම දෙකෙම වෙන්නේ එකම කාර්යය. එකම කාර්යය. ඒක උනාට අරින සේල් එක අරින පැත්ත අනුව තමයි මේ අපි චූස් කරන්නේ මොන පැත්තෙන්ද. එතකොට සේල් එක ඇරිය නැත්නම් මේ දෙකෙන් වැඩක් ඕන වෙන්නේ නැද්ද? එන්ජින් එකේ වෙලාවෙත් මේ දෙකෙන් වැඩක් කරනවා. ඔව්. දෙපැත්තෙම ඉඳගෙන අපිට ඕන කැමති පැත්තක ඉඳන් අපිට drive කරන්න පුළුවන්. ඊට පස්සේ ඇතුලෙන් තමයි ඇතුලෙන් තමයි ඔක්කොම operating කරන්න ඇතුලේ විතරක් නෙමෙයි එළියේ ඉඳලා හැම සේල් එකක්ම operate කරන්න මේ සම්පූර්ණයෙන් සිද්ධ වෙන්නේ electronic ඔක්කොම hydraulic system එක hydraulic වලින් තමයි sales ඇරෙන්නේ sales වැහෙන්නේ ඔක්කොම hydraulic වලින් තමයි මේ operate වෙන්නේ. අපි දැන් මේ පළවෙනි දොරටේ ඇතුලට ආව විතරයි. මෙතන තියෙනවා සැලුන් එකක් වගේ. මේ පැත්ත මේක බාර් එකක්. මේ උඩ සැලුන් එකට කස්ටමර්ස්ලාට පාවිච්චි කරන්න පුළුවන් ෆ්‍රිජ් එක, වයින්, බියර් වගේ දේවල් දාලා තියෙන එක. එතන මේ ඔපරේටින් ඒරියා එක. මෙතන මේ මෙතනත් ඇතුළේ ඉඳලා ඔපරේට් කරනවා නම් මෙතනත් හැම මේ සිස්ටම් එකක්ම තියෙනවා ඔපරේට් කරන්න. එන්ජින් එක එන්ජින් රූම් එකයි මෙතනයි තියෙන සම්බන්ධ වෙනවා. එන්ජින් ස්ටාර්ට් කරන්න ඔක්කොම කරන්න පුළුවන් වෙන්නේ මෙතනින් තමයි. ඒතර කැප්ටන් ඉන්නේ නැවේ? කැප්ටන් බෝට්ටුවේ කැප්ටන් කියන්නේ මේමයි. මේ හැම තැනම ඉඳන් බෝට්ටුව පාලනය කරන්න පුළුවන් තැන් තුනක ඉඳගෙන. ඒ වැඩිපුරම ඉතින් පාලනය කරන්නේ ඇතුළේ ඉඳන් තමයි. තරේ බෝට් වල හැම වෙලේම සැටලයිට් පණිවිඩ හරහාද එහෙම නැත්නම් Wi-Fi ඉන්ටර්නෙට් හරහාද? ඉන්ටර්නෙට් සම්බන්ධතාවය කියන්නේ ඉතින් ඉන්ටර්නෙට් හරහා තමයි අපි සාමාන්‍යයෙන් ට්‍රිප් එකක් යන්නේ ඉස්සෙල්ලා අපි වේදර් එක චෙක් කරලා මේ පෝට් පොලිසිං අවසර අරගෙන තමයි යන්නේ. ඉතින් ඒක නිසා අපිට එහෙම සම්බන්ධතාවයක් අවශ්‍ය වෙන්නේ නැහැ වැඩිපුරම. එතකොට රූට් එක වගේ එක දාගන්නේ ඔටෝ රූට් හරි මොන හරි දානවා නම් එතකොට සැටලයිට් සම්බන්ධතාවයද ඕන ඉන්ටර්නෙට්ද? නෑ මේ වලට වෙනම GPS එක සෙට් කරලා වෙනම මේ තියෙනවා මේ BNG navigation system එක. ඒකෙන් තමයි පොසිෂන් ඔක්කොම පෙන්නන්නේ. මේ රූට් එක හදාගන්නේ ඉතින් කස්ටමර්ස්ලාට අවශ්‍ය විදිහ තමයි රූට් එක හැදෙන්නේ. පල්ලෙහා තියෙන ප්‍රධාන ලොබිය
හිතා ගන්න බෑ අංග සම්පූර්ණ හැම දෙයක්ම පුත්‍රාක්යක් තියෙනවා මේ පැත්තේ අර පැත්තේ නිකන් කෝප්ප අතුරලා තියෙනවා ඕනම කෑමක් බීමක් ඕඩර් කළා උස්සියට පානේ ඩැක් කෙවුවාම ඔක්කොම ටික ලැබෙනවා ක්‍රීඩා කරන්න පුළුවන් ඕනනම් මෙතන ඉඳන් රූපහාය නරඹන්න පුළුවන් මේ ඉන්නේ අපි බෝට්ටුවේ දෙවනි මහල प्रधान मुड़तंग मुड़तंगे अक्की बट एक सलून आप मेतन तीन मैक्रोवेव अवल फ्रिजेक මෙතනින් උඩට ගියාම ආපහු ඩෙක් එකට යන්න පුළුවන්. මේ ටේබල් එක හදලා තියෙන්නේ ක්‍රූ එකට කැම ගන්න. ක්‍රූ එක මෙතන ඉඳන් තමයි කැම ගන්න. අපි දැන් යන්නේ කැබින්ස් බලන්න. බොට්ටුවේ තවත් විශේෂ තැනක්. කැබින්ස් හතරක් තියෙනවා. එකයි, දෙකයි, තුනයි, හතරයි. මේ හැම කැබින් එකකටම ඒකටම වෙන්න උණු ටොයිලට් බාත්รูම්ස් වෙනම තියෙනවා. මේක තමයි මාස්ටර් බෙඩ්රූම් එක. මාස්ටර් තමයි. මේක නිමවුම නිමාව හැම දෙයක්ම මේ නිමා කරලා තියෙන විශේෂයෙන් මේ බෝට්ටුවේ සුපිරි ලී එක. ප්‍රධාන මාස්ටර් බෙඩ්රූම් එකට අයිති ටොයිලට් එක බාත්รูම් එක සුවිශේෂ මාබල් වර්ගයකින් නිමා වෙලා තියෙනවා සංශිල්පයේ ගෘහ නිර්මාණ ශිල්පය හරිම අලංකාරයි හරිම ලස්සනයි වෙනස්ම විදිහකට නිර්මාණය කරලා තියෙනවා එක කුණු බිඳක් මං හිතන්නේ මේ බෙඩ්රූම් එකවත් බාත්รูම් එකවත් අපිට හොයාගන්නවත් තියෙනවා मैं तीन लग बेडरूम में था තරමක් වෙනස් මේක තියෙනවා දෙපැත්තක බෙඩ්ස් දාලා මං හිතන්නේ මේක ෆැමිලි එක राइट अभी दे बोटे प्रधानम तेन बोटे हार्ट हदवत इंजिन रूम इंजिन महात्म्य अभी इंजनी तेक अभी क्या मेके प्रधानम इंजिन कोई का इंजिन रूम इंजिन देखा पवर मेक मेक मे पे දෙකම එක ධාරිතාවේ තියෙන එකම මොඩල් එක එකම වර්ගය එකම වර්ගය කිලෝ වෝල්ට 431 එන්ජින් එක ගමනකදී භාවිත කරන එක එන්ජින් එකයි එකට ගමනකදී එන්ජින් දෙකම පාවිච්චි කරනවා ඉතින් දෙකම පාවිච්චි කරනවා දෙකම පාවිච්චි කරනවා මේ හදිසිය එන්ජින් එක නැවතුනොත් අනිකෙන් උනත් ගමන කරන්න අවසන් කරන්න පුළුවන් අවසන් කරන්න පුළුවන් ජෙනරේටර් දෙකක් තියෙනවා එක ජෙනරේටර් අපි පාවිච්චි කරන්න හැම වෙලාවෙම අරන්නේ කීයද जनरेटर को चरा धारिता नहीं पदना
එක ජෙනරේටරක් කිලෝවෝල්ට් 70යි. කිලෝවෝට්. කිලෝවෝට් 70යි එක ජෙනරේටරක්. ජෙනරේටර වලින් තමයි මේ වැඩිපුරම අපි හයිඩ්‍රොලික් පාවිච්චි වෙන්නේ ජෙනරේටර වලින්. කියන්නේ මුළු බෝට්ටු ඇතුලේ තියෙන equipment, fridge, washing machine හැම දෙයක්ම පාවිච්චි වෙන්නේ ජෙනරේටරෙන්. ලයිට් හැම කැබින් එකකටම අවශ්‍ය කරන හැම දෙයක්ම ලැබිලා දෙන්නේ මේ මේ ඇතුලේ ජෙනරේටර වලින්. ඒ වගේම දෙකක් තියෙන්නේ එකක් ආබාධයට ලක් වුණොත් අනික පාවිච්චි කරන්නේ. සාමාන්‍යයෙන් emergency generator තව එකක් තිනවා අපිට. ඒ කියන්නේ බෝට්ටුවට අනිවාර්යයෙන්ම generator තුනක් තියෙනවා. main generator දෙක තමයි engine room එක ඇතුලේ තියෙන්නේ. මුදු ගමනකදී අනිවාර්යෙන් මේක ඇතුලේ කෙනෙක් ඉන්නවා. නෑ. එහෙම නෑ. අපි monitoring කරන හැමදේම උඩ බ්‍රිජ් එකේ ඉඳන්. අවශ්‍ය වුණොත් විතරයි එන්නේ. අවශ්‍ය වුණොත් විතරයි engine room එකට එන්නේ. පැය ගානක මුදු ගමනක් යනකොට ඒකට අවශ්‍ය කරන ජල සැපයුම මේ එන්ජින් රූම් එකෙන්ම හදා ගන්නවා. මේ තියෙන්නේ වෝටර් මේකර්ස්. මේවා කොහොමද ක්‍රියාකාරීත්වය සිද්ධ වෙන්නේ? සාමාන්‍යයෙන් අපේ බෝට්ටුවේ මේ වෝටර් මේකර්ස් දෙකක් තියෙනවා. එක වෝටර් මේකර් එකකින් මේ ලීටර් 180ක් හැදෙනවා පැයක් ඇතුළත. අපේ බෝට්ටුවේ මුළු ලීටර් වතුර ප්‍රමාණය 3600යි. ඉතින් මේකෙන් දවස් දෙකක් ඇතුළත ඒ ප්‍රමාණය අපිට හදා ගන්න පුළුවන්. අපි කවුරුත් දන්න හැමෝම දන්න මේ හරි ප්‍රසිද්ධ අයිලන්ඩ් එකක් මිකොනොස් කියන්නේ. මිකොනොස් ගමනකට මේ බෝට්ටුව යනවා නම් පැය කීයක් යනවද? ඩීසල් ලීටර් කීයක් අවශ්‍ය වෙනවද? සාමාන්‍යයෙන් අපේ බෝට්ටුවේ පැයකට කිලෝමීටර් නෝටිකල් මයිල්ස් 11යි යන්නේ. 11කට මේ ලීටර් 80ක් ඕනේ පැයකට. පැයකට. අපිට මිකොනොස් වලට පැය 8ක් යනවා. පැය 8යි. සාමාන්යයෙන් මිකොනොස් කිල්ලන්ඩ් ඒ කියන්නේ ලීටර් 1300ක් ප්‍රමාණයක් මේ බෝට්ටුවට වැය වෙනවා. ඩීසල්.